මං හොඳින්, ඔයාට කොහොමද? මං හොඳින් ඉන්නවා. ඇත්තටම මේ ඔයා හරිම ලස්සනයි. කඩු නැත්නම් මං ඔයාගේ ඇස් දෙකට මාරම ආසාවක් තියෙන්නේ. ඒක නිසා තමයි අද මං මේ සන්ග්ලාස් දාගෙන ආවේ. ආ? නැත්තම් හැමෝම වශී වෙනවනේ මගේ ඇස් දෙක දැකලා. ඔව්. ඒ වුණාට කටහඬත් ඒ වගේම තමයි. කටහඬටත් මාර විදිහට වශී වෙන්නේ. ඒ තරම්ම කටහඬත් ලස්සනයි. බොහොම ස්තුතියි. ඉතින් මං ඔයාට තෑග්ගක් ගෙනාවා. තෑග්ගක්? මොකද්ද? මං ඔයාට මාලයක් ගෙනාවා. මාලයක්? මාල නම් ගොඩක් දෙනෙක් දානවා. හා? කොහො දැන් මාලේ? මාලේ මයි කරේ තියෙනවා. ඒක විශේෂයි. බබාලත් ඉන්නවද? ඔව්. කී දෙනෙක් ඉන්නවද? දෙන්නෙක් ඉන්නවා. ඒ බබාලත් දෙන්නෙක් තියාගෙනද මේ මට කසාද බඳින්න කතා කරේ? ඒ කැමති නෑ. එකක් ගත්තොත් තුනක් නොමිලේ. ඔව් ඔව්. නෑ නෑ, අපි ඕක පොඩ්ඩක් කතා කරලා තීරණයකට එමු නේද? අනේ මං දන්නේ එහෙම තීරණය කරන්න බෑ ඉතින්. මං කැමති නේ මට. ඉතින් ඔයා කැමති, ඉතින් මමත් කැමති වෙන්න එපැයි. මං අකමැති නෙමෙයි. නමුත් කසාදේ කියන එක ආදරේ කියන එක ඊට වඩා ගොඩක් එහා ගිය එකනේ. ඔව් ඉතින්. දැන් ඔයාට මේ කතන්දරේ Facebook වල, TV එකේ, YouTube එකේ ගියාම බනින්න ගත්තොත් මිනිස්සු. එහෙම බනින එකක් නෑ නේ. මගේ හිතේ තියෙන දේ නේ මං කිව්වේ. හරි.